ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්න චෙෆ් ස්ටයිල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ සිළු දෙනාම. මම ඔයගොල්ලොත් එක්ක ඉතාමත් වැදගත් මාතෘකාවක් තමයි කතා කරන්න යන්නේ. චෙෆ්ලා කීප දෙනෙක් මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි කෝල් කරලා පෞද්ගලිකව චෙෆ් මට ඩිග්‍රී එකක් ඩිප්ලෝමා එකක් නැහැ. මම හොටෙල් ක්ෂේත්‍රයට සම්බන්ධ වුණේ ට්‍රේනින් චෙෆ් කෙනෙක් විදියට. ඒ කියන්නේ ස්ටෝටින් කරලා තමයි මම හොටෙල් ක්ෂේත්‍රයට සම්බන්ධ වුණේ. නමුත් දැන් මම DCDP CDP වගේ පොසිෂන් එක තමයි ඉන්නේ. මට ලොකු ආසාවක් තියෙනවා මම සූ චෙෆ් සහ එක්සිකියුටිව් වගේ ලෙවල් එකකට යන්න, එක්සිකියුටිව් වගේ පෝස්ට් එකට යන්න. චෙෆ් මම මොනවද කරන්න ඕනේ කියලා ගොඩ දෙනෙක් අහපු ප්‍රශ්නයක් තමයි. ඒ වගේ ප්‍රශ්න අනිවාර්යෙන් ඔයාටත් සාමාන්‍ය මීට අවුරුදු 10කට 15කට වගේ එහා බැලුවොත් ඒ කියන්නේ අපේ ජෙනරේෂන් එකේ හොටෙල් ඩිප්ලෝමා කරුවේ නැහැ, ඩිග්‍රී කරුවේ නැහැ. කෙලින්ම තමයි හොටෙල් ක්ෂේත්‍රයට සම්බන්ධ වුණේ. කියන්නේ ඉස්සෙල්ලාම සම්බන්ධ වුණේ ස්ටෝටින්, ඊට පස්සේ ට්‍රේනින් චෙෆ්, ඊට පස්සේ තර්ඩ් කොමි, සෙකන්ඩ් කොමි, ෆස්ට් කොමි. ස්ටෙප් බයි ස්ටෙප් තමයි මම මේ ක්ෂේත්‍රයට ඇවිල්ලා ඉන්නේ. කොහොමද මම මේ ක්ෂේත්‍රයෙන් තව තව ඉස්සරහට යන්නේ? ඒ ප්‍රශ්න වලට විසඳුමක් විදිහට තමයි මම මේ වීඩියෝ එක අරන් ආවේ. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා චෙෆ් ස්ටයිල් YouTube channel එක හරහා. ඔය channel එකට අලුත් පාට බටන් එක ක්ලික් කරලා දැම්ම subscribe කරන්න. වීඩියෝ එක පටන් ගද්දී මම සරලව මම පැහැදිලි කරුවත් ඔයාට ඩිප්ලෝමා එකක් තියෙන්නත් පුළුවන්, නැති වෙන්නත් පුළුවන් මේ ක්ෂේත්‍රයේ ඉදිරියට යන්න. නමුත් මම රෙකමන්ඩ් කරන්නේ ඔයාට ඩිප්ලෝමා එකක් හෝ ඩිග්‍රී එකක් අනිවාර්යෙන් තිබිය යුතුයි. ඒක තමයි ඉක්මනින් අපිට මේ ක්ෂේත්‍රයෙන් පරිණත වෙලා අපිට ඉස්සරහට යා හැක්කේ. ඒ නිසා මම ඉස්සලාම ක්ලියර් කරනවා ඩිප්ලෝමා එකක් හෝ ඩිග්‍රී එකක් ඔයාට අත්‍යවශ්‍ය වෙනවා මේ ක්ෂේත්‍රයෙන් ඉදිරියට යන්න. මම දන්න ගොඩක් යාළුවෝ ඉන්නවා O level result එක පොඩ්ඩක් අනාගෙන ඊට පස්සේ කොහොම හරි කරලා හොටෙල් එකකට ගිහිල්ලා ස්ටුවර්ට් වගේ ඇතුල් වෙලා ඊට පස්සේ ට්‍රේනින් චෙෆ් කියලා ඒ වගේ ස්ටෙප් බයි ස්ටෙප් ගිහිල්ලා අවුරුදු 8ක 9ක වගේ එක්ස්පීරියන්ස් එකක් තියාගෙන ඒගොල්ලෝ ඩුබයි වලට වගේ ගිහිල්ලා දැන් හොඳ ස්ථාවර මට්ටමක ඉන්නවා. ඒ වගේ chance උත් ඔයාට නැතුවම නෙවෙයි. නමුත් ඒක ගොඩම බලපාන 5 star වගේ හොටෙල් එකකට ඔයා යන්න හිතන් ඉන්නවනේ ඔයාගේ এডুকেෂන් එක ඔයාට ඉතාමත් බලපානවා. ඔයා දැනටත් චෙෆ් කෙනෙක් නම් ඔයාට අවුරුදු 10ක 15ක වගේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් ඔයා පුළුවන් නම් ඇප්ලයි කරන්න පොඩි ඩිප්ලෝමා එකක් වගේ ඔයා ඇප්ලයි කරන්න මාස 6ක 7ක වගේ. ඒ වගේ සර්ටිෆිකේට් එකක් ඔයාට ඉතාමත් වැදගත් වෙනවා මේ ක්ෂේත්‍රයෙන් ඉදිරියට යන්න. ඔයාට ඩිප්ලෝමා එකක් ඩිග්‍රී එකක් නැතත් ඔයා පරිණතභාවය නිසා ඔයාගේ එක්ස්පීරියන්ස් එක නිසා ඔයා වැඩ කරන සේවා ආයතන ඔයාට හොඳ සැලරියක් ගෙවනවා වෙන්න පුළුවන්. නමුත් ඔයාගේ ඩොකියුමන්ට් පැත්තට CDP සූ චෙෆ් වගේ පොසිෂන් වලට එන්නේ පොඩ්ඩක් ඩිප්ලෝමා ඩිග්‍රී එකක් වගේ තියෙන හයි এডুকেෂන් චෙෆ්ලා. ඒගොල්ලෝ තමයි කොස්ට් එක පොඩ්ඩක් කවර් කරන්නේ. කොහොමද කොස්ට් එක ගිහිල්ලා තියෙන්නේ, මොනවද බඩු අයිටම්ස් කොහොමද ඕඩර් කරන්නේ, ඒ වගේ ප්ලෑන් ඩිසිෂන් ගන්න ඒගොල්ලෝ. ඒ නිසා ඔයාගේ රැකියාව තුළ ඔයා පොඩ්ඩක් පස්සට එනවා. ඔයාට ජීවිත කාලෙම ඔයා කෑම හද තමයි ඉන්න වෙන්නේ. පොඩ්ඩක් ඊට එහා ඔයාට හිතීමට අවස්ථාවක් නැහැ. well educated චෙෆ්ලා ගොඩක් ඉන්නවා මේ ක්ෂේත්‍රේ. මම මේ වෙනකන් ඔයගොල්ලොත් එක්ක කතා කරුවේ ගොඩක් නෙගටිව් දේවල්. ඩිග්‍රී එකක් ඩිප්ලෝමා එකක් නැති නිසා ගොඩක් නෙගටිව් දේවල් තමයි කතා කරුවේ. නමුත් මම ඊට එහාට කතා කරන්න යනවා ඔයා කොහොමද ප්‍රොෆෙෂනල් චෙෆ් කෙනෙක් දක්වා ඔයා පරිවර්තනය වෙන්නේ කියලා. සමහර විට ඔයා හිතයි এডুকেෂන් චෙෆ් කෙනෙක්ට හොඳ සැලරි එකක් තියෙනවා, ඔයාට සැලරි එක නැහැ. හොඳ පොසිෂන් එකක් තියෙනවා, ඔයාට පොසිෂන් එක අඩුයි. එයාට හොඳ පිළිගැනීමක් තියෙනවා සමාජයේ, මට පිළිගැනීමක් නැහැ. එයාට 5 star හොටෙල් එකක හොඳ ජොබ් එකක් තියෙනවා, මට තියෙන්නේ සාමාන්‍යයෙන් 3 star වගේ හොටෙල් එකක ජොබ් එකක්. එයාට දැනුම ගොඩක් තියෙනවා, මට දැනුම ටිකයි තියෙන්නේ. දැනුම අඩුයි. එයාගේ සැලරි එක ඉතාමත් විශාලයි. මට හම්බෙන්නේ ඉතාමත් සුළු සැලරි එකක් තමයි මට හම්බ වෙන්නේ. එයා ආශ්‍රය කරන්නේ ලොකු චෙෆ්ලා තමයි ඒගොල්ලෝ ආශ්‍රය කරන්නේ. නමුත් මම ආශ්‍රය කරන්නේ ට්‍රේනින් චෙෆ්ලා, කොමිස් චෙෆ්ලා වගේ තමයි මම ආශ්‍රය කරන්නේ. ඒ වගේ ඔයාට ප්‍රශ්න ගැටලු තියෙන්න පුළුවන්. ඔයා ඒ දේවල් ඔක්කොම පැත්තකට දාලා ඔයාගේ තමන්ගේ වැඩේ විතරක් ගැන ફોකස් කරන එක තමයි වැදගත් වෙන්නේ. චෙෆ් කෙනෙක් විදිහට ග්‍රෝ වෙන්න නම් අපි ඉස්සෙල්ලාම සෙල්ෆ් ග්‍රෝ වෙන්න ඕන. අද මම කතා කරන්න යනවා ඔයාලට සෙල්ෆ් ග්‍රෝ විය හැකි කරුණු කාරණා කීපයක් කතා කරන්න මේ වීඩියෝ එක හරහා. පළවෙනිම කාරණේ තමයි ඉංග්‍රීසි. ඔයාට කියවන්න ලියන්න වගේ හැකියාව ඔයා අනිවාර්යෙන් තිබිය යුතුයි. ඒක නැත්නම් ඔයා අනිවාර්යෙන් ඉගෙනගත යුතුයි භාෂාවේ හැසිරීම සඳහා. ඊළඟ කාරණේ තමයි යම්කිසි හොටෙල් ස්කූල් එකකට ගිහිල්ලා අඩුම තරමේ ඩිප්ලෝමා එකක් වගේ ඔයාට ඇප්ලයි කරන්න පුළුවන් මේ ක්ෂේත්‍රයෙන් ඉදිරියට යන්න. තව කාරණයක් තමයි පොත් කියවීම. හොස්පිටල් ක්ෂේත්‍රයේ ඔයා චෙෆ් කෙනෙක් නම් ඔයාට කියවන්න පුළුවන් පොත් ඕන තරම් තියෙනවා. සිංහල භාෂාවෙන් තියෙනවා, ඉංග්‍රීසි භාෂාවෙන් තියෙනවා. ඔයා පුළුවන් තරම් පොත් කියවන්න තමයි ඔයාගේ දැනුම වැඩි වෙන්නේ. ඔයා චෙෆ් කෙනෙක් කියන්නේ ඔයා කෑම හදන එක විතරක් නෙමෙයි. ඊට එහාගේ ලොකු පරාසයක් මම හැමදාම කියනවා වගේ චෙෆ් කෙනෙක් කියන්නේ. ඔයා නිතරම පොත් කියවීම තුළින් ඔයාගේ දැනුම, ඔයාගේ හැකියාව තව පොලිෂ් වෙනවා. ඊළඟ කාරණා තමයි ඔයාට YouTube එකට කෑම හදලා දාන්න පුළුවන්. ඔයාට Facebook එකේ ඔයා page එකක් හදාගන්න recipes, education, kitchen ක්ෂේත්‍ර සම්බන්ධ දේවල්, ඒ කියන්නේ blog වගේ ඔයාට Facebook එකේ වගේ ඔයාට කරන්න පුළුවන්. ඔයා දාන recipes සිංහලෙන් ඉංග්‍රීසියෙන් ලියලා ඒවා දාන්න පුළුවන්. ඒ දේවල් වලිනුත් ඔයාගේ මේ ක්ෂේත්‍රේ පොඩ්ඩක් උඩට යන්න පුළුවන්. ඊළඟ කාරණා තමයි ඔයාගේ දැනුම
ඔයාලට පල්ලෙහා ඉන්න ස්ටාෆ් එකත් එක්ක ෂෙයා කරගන්න ඕන. ඔයාලට ගුරු මුස්තිය කියලා එකක් නෑ මේ ක්ෂේත්‍රය තුල. ඔයාගේ දැනුම පුළුවන් තරම් නවකයන්ට කියලා දෙන්න. එතකොට තමයි ඒගොල්ලොත් ඔයාලට රෙස්පෙක්ට් කරන්නේ. ඒත් උනුත් ඔයාලට මේ ක්ෂේත්‍රයෙන් ඉක්මනින් ඉදිරියට යාමට හැකියාවක් තිබෙනවා. මම හිතලා මේ වීඩියෝ එක හරහා ඔයාලට යම් කිසි දැනුමක් තියෙන්නේ නැති ඔයාලට ඩිග්‍රියක් තිබ්බා හෝ නැතා කොහොමද මේ ක්ෂේත්‍රයෙන් ඉදිරියට යන්නේ. යම් කිසි දැනුමක් ලැබුණා නම් ඒක තමයි මට වටින්නේ. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙන චෙප් ස්ටයිල් YouTube channel එක හරහා channel අලුත් නරතු බටන් එක ක්ලික් කරලා දැම්ම subscribe කරන්න. නොදන්න යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම් වෙනකම් ගිහින් මම චෙෆ් මිලාන්